කොන්නිචිවා. මම නවෝදයා මధుමාලි. මගේ වයස අවුරුදු 23යි. මං ඩේටා ටෙක් ආයතනය හා සම්බන්ධ වෙන්නේ කඩොල ප්‍රදේශයේ ඉඳලා. ඇත්තටම මට මෙම ආයතනය ගැන කිව්වේ මගේ හිතවතෙක්. මං ඒ හිතවතාගේ මාර්ගයෙන් මම ජපන් ඒ කිව්ව දවසේම ඇවිල්ලා සෙන්සේව හම්බ වෙනවා. ඇත්තටම චාමර ගුළුටු සෙන්සේව හම්බුනහම එයත් එක්ක කතා කරාම මට දැන් තේරුණා මගේ ජපන් සිහිනය සැබෑ කරගන්න හොඳම තැන මෙතන කියලා. ඊට පස්සේ මම ක්ලාස් එකට එනවානේ. ඇවිල්ලා සෙන්සෙත් එක්ක සෙන්සේ උගන්වන දේවල් හැමදේම හොඳට හිතට මෙයා කරගෙන මෙයා කරනකොට තේරෙනවා මට ජපන් සිහිනය මගේ සැබෑ කරගන්න පුළුවන් කියලා. ඒ වගේම සෙන්සේ අපිට ජපන් උගන්වනවා විතරක් නෙවෙයි ජපානය පිළිබඳ ලොකු අවබෝධයක් ලබා දෙනවා. ඒ වගේම සෙන්සේට ගොඩක් ස්තුතිවන්ත වෙන්න ඕනේ මොකද අපිව ඉගෙනීමට විතරක් නෙවෙයි අපි බාහිර ක්‍රියාකාරකම් මගින් ලොකු බොන්ඩ් එකක් හැදුවා. ඉතින් අපි ක්ලාස් එකට එනකොට කිසිම කෙනෙක්ව අඳුරන්නේ නෑ. නමුත් ඒ බොන්ඩ් එක නිසා දැන් අපි හැමෝම අඳුරගෙන එකිනෙකාට උදව් කරගෙන ඉන්නවා. ඉතින් ඒකට ගොඩක් ස්තුතිවන්ත වෙනවා අපේ සෙන්සේට. ඒ වගේම සෙව්වන්දි සෙන්සේටත්. කොහොම හරි වීසා එක ඇප්ලයි කරන්නවත් ඇප්ලයි කරනකොට මං දැනන් හිටියේ නෑ වීසා කැටගරි එක මොකද්ද කියලා දාන්න. ඊට පස්සේ සෙන්සේ එක්ක කතා කරලා සෙව්වන්දි මිස් එක්ක කතා කරලා යන වීසා එක තෝරගෙන වීසා එක දාන ඩොකියුමන්ට් පාත් එක මෙයා කරා. ඇත්තටම ඩොකියුමන්ට් පාත් එක කියන්නේ ලොකු වගකීමක් තියෙන දෙයක්. ඇත්තටම ස්ටාෆ් එකේ මිස්ලත් ගොඩක් උදව් කරා ඩොකියුමන්ට් පාත් එක අපිට හදාගන්න. සෙන්සේගේ උපදේශේ ස්ටාෆ් එකේ මිස්ලාගේ කැපකිරීමත් එක්ක අපි ඩොකියුමන්ට් පාත් එක ඉවර කරා. කොහොම හරි ඉවර කරලා වීසා එන බලාපොරොත්තුවෙන් හිටියා. සෙන්සේ අපිට කිව්වා මේ ඩේට් එකට අනිවාර්යෙන් අපිට වීසා එක එනවා කියලා. අපි ඒ විශ්වාසයෙන් ඉන්නකොට ඩේට් එක ටිකක් පරක්කු වෙන ගද්දි ලොකු බයක් දැනුණා ඩේට් එක පරක්කු වෙලත් තාම වීසා එක ආවේ නෑ කියලා. ඒත් සෙන්සේ කිව්ව විශ්වාස කරලා අපි හිටියා. කොහොම හරි සෙන්සේ ග්‍රුප් එකට දාපුවාම අපිට වීසා ඇවිල්ලා තියෙනවා කියලා. ඇත්තටම එදා මගේ නම තියෙනකොට මට ගොඩක් සතුටු හිතුණා. හීනකින්වත් හිතපු නැති විදිහට මට වීසා එක හම්බුණා. ගොඩක් කැපකිරීම කරා මේ වීසා එක ගන්න. ඒ වගේම සෙව්වන්දි මිස් අපේ චාමර ගුළුවිට සෙන්සේත් ස්ටාෆ් එකේ අයත් ලොකු කැපකිරීමක් කරා දිවා රෑ නොබලා අපි වෙනුවෙන් මේ දේවල් කරන්න. ඉතින් මට කියන්න තියෙන්නේ ඔයාලගේ ජපන් සිහින සැබෑ කරගන්න හොඳම ආයතනයක් තමයි ඩේටා ටෙක් එක. ඇවිල්ලා බලන්න ඉස්සෙල්ලාම ඔයාලාට කොහොමද කතා කරලා බලන්න කියලා අපි බය නැතුව රෙකමන්ඩ් කරන්න පුළුවන් 100%ක්ම විශ්වාසයි මේ ආයතනය මගින් ඔයාලගේ ජපන් සිහින සැබෑ කරගන්න පුළුවන් මං සැබෑ කරගත්ත විදිහටම. ඉතින් ආයෙම කියන්න ඕන ගොඩක් ස්තුතියි ගුළුවිට සෙන්සේටත්, සෙව්වන්දි සෙන්සේටත්, ස්ටාෆ් එකේ මිස්ලටත් අපි වෙනුවෙන් මේ දේවල් කළාට. අරිගතෝ ගොසයිමාස්. සයනාරා.